9 වරක් 6 වෙනකන් කවුරු හරි ලියන්න හිතන් ඉන්නවා නම් විනාඩි 3ක් හම්බ වෙනවා. ඒකට මෙන්න මේ චොකලට් එක හම්බ වෙනවා. සර් ලොකු හත් වරක් හත් හත් වරක් 6 වෙනකන් එකටම ලියන කෙනාට මේක හම්බ වෙනවා. දෙකට, ඒ කියන්නේ විනාඩි දෙකෙන් ලිව්වට හම්බෙන්නේ නෑ මේක. එකටම ලියන කෙනාට හම්බෙන්නේ. අර ලොකුයිනේ ඒකිල්ල. ඊට අමතරව ලංකා චොකලටුත් තියෙනවා. කවුරු ඒ අර අර ගිය සතියේ ඕක ගිය සතියේ ඕක වෙන්න අපිට එපා කරේ. ඉතින් හරි. අයියෝ අප්පා ඒක එන අසාරයි. ඉතින් හරි අදත් භාග ගණන් ටික තියෙනවා. 12 වරක් වලට මොනවද? 12 වරක් වලට දෙවරක් වලට. ඔය ඔක්කොම චොකලට් දෙනවා. 12 වරක් ආ 12 වරක් ඉවර කරොත් අපි දෙනවා 2යි 3යි මේ 3යි තව චොකලට් එකකුත් දෙනවා. අම්මෝ. තව මෙන්න මේවත් තියෙනවා. උඹ නවය ලියපන් මං 12 ලියපන්. අර ටට ඇකඩමික් වල පොඩි අයට තමයි මේ චොකලට් එක යන්නේ. A B C D පුළුවන් නම් 1 2 3. හරි වෙලාව පටන් ගත්තා. අද අපිට 12 වරක් 6 වෙනකන් ඈ ඔව් ඔයාට ඉංග්‍රීසි අකුරු ටික ලියමු. දන්න ඉංග්‍රීසි පුතා ඉංග්‍රීසි අකුරු ටික ලියමු දන්න. 4 12 තප්පර 5යි. හරි විහිඟිත් ආවා. හරි සර්. අම්මා නියමයි දෙන්න දෙන්න පුතා. හරි. අවුල මං දන්නේ නෑ ලිව්වා. දන්නේ ටික. හරි දෙනවා. අක්කරේ කරපු අය චොකලට් දෙන්න යන්නේ. එකයි. හරි දැන් අර පාට ලිව්වා. ලොකු පොල් චොකලට් එක ගන්න හම්බෙන්නෙත් නෑ. 12 වරක් 12 ලිව්වේ නෑ. කවිෂ නියමයි try කරා. හරි. හරි ඔයාට පළවෙනි අවස්ථාව ඔයානේ එකටම චක්කර ලිව්වේ. හරි ඔයාට කැමති එකක් තෝරගන්න පුළුවන්. කහ පාට එක. කැමැත්ත. මේ මාසෙකින් එනවා අපි චොකලට් ගේනවා චක්කරේ පාඩම් කරන් එන්න උගන්නන ඇකඩමික් කෑලි ටික පාඩම් කරන් එතකොට චොකලට් හම්බ වෙනවා. චොකලට් එකක් දෙනවා මෙයා එක්ක බෙදා ගන්න ඕන. හරි ඉන්න ඔයාලට එකක් දෙන්න එන්න. මෙයාටත් කෑල්ලක් දෙන්න ඕන. හරි..